Iran's military has pledged to keep fighting. ලොව විශාලතම බොරතෙල් හා ස්වභාවික වායු නිධි පවතින කලාපය මැද පෙරදිග වන අතර අද වන විට එම රටවල ඇති වී තිබෙන නොසන්සුන්කාරී තත්ත්වය හමුවේ ගෝලීය ඉන්ධන සැපයුම් ජාලයට දැඩි බලපෑමක් එල්ල විය හැකි බවට බොහෝ පාර්ශවයන් තුළ මතුවී ඇත්තේ දැඩි සැකයක්. ඒ හේතුවෙන් ඊයේ රාත්‍රියේ සිට දිවයින පුරා ජනතාව ඉන්ධන ලබා ගැනීමේ අපේක්ෂාවෙන් පෝලිම්වල රැඳී සිටිනු දක්නට ලැබුණා. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. අද මධ්‍යම රාත්‍රියේ සිට බල පැවැත්වෙන පරිදි සියලු ඉන්ධන වර්ගවල මිල ඉහළ නැංවීමට ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව පියවර ගෙන තිබෙනවා. ඉන්ධන මිල ඉහළ දැමීම කෘෂි ක්ෂේත්‍රයටද දැඩි බලපෑමක් එල්ල කර ඇති බව ගොවි සංගම් පෙන්වා දෙන අතර සහල් නිෂ්පාදකයන් පවසන්නේ ඒ අනුව සහල් මිලද ඉදිරියේදී ඉහළ දැමීමට සිදුවන බව. ලිට්‍රෝ ගෑස් මිල ඉහළ දැමීමත් සමග පාරිභෝගික ආහාර පාන රැසක මිල ගණන් ඉහළ දැමීමට සිදුවන බව සමස්ත ලංකා ආපනශාලා හා අවන්හල් හිමියන්ගේ සංගමය පවසනවා. මෙවන් තත්ත්වයක් යටතේ අපිට යම් කිසි ආහාර අර්බුදයකට මුහුණ දීමට ඉඩකඩක් තිබෙනවාද? යුද්ධය දිනෙන් දින ඉදිරියට ඇදිලා යනවා. යම් කිසි ගැටලු රාශියකට අනාගතයේදී මුහුණ දෙන්න සිදු වේවියයි කියලා අපි බලාපොරොත්තු විය යුතුයි. ආයන කාලෙදී රෑ දවල් මහන්සි වී කන්න දේ රැස් කළා කූඹියෝ. ඔබ කවුරුත් දන්නවා මේ දිනවල ලෝකේ යුද්ධයක් පවතිනවා. විශේෂයෙන්ම මැද පෙරදිග කලාපය ආශ්‍රිතව තමයි මේ යුද්ධමය වාතාවරණය ඇති වී තිබෙන්නේ. මේ යුද්ධමය තත්ත්වය යටතේ ඒ පාර්ශ්වයන් යුද වදිද්දී අපවනේ මේ සංවර්ධනය වෙමින් පවතින රටවලට විතරක් නෙවෙයි ලෝකයේ ධනවත් රටවලට පවා ලොකු අභියෝගවලට අර්බුදවලට මුහුණ දෙන්නට දැන් සිද්ධ වෙලා තිබෙනවා. මේ යුදමය කම්පනයත් එක්ක ඇති වී තිබෙන ඊළඟ අර්බුදය තමයි බලශක්තිය පිළිබඳව අර්බුදය. එහෙම නැත්නම් ඉන්ධන පිළිබඳ අර්බුදය. යුදවදින ප්‍රදේශය ආශ්‍රිතව ඉන්ධන නිෂ්පාදනයේ යම් කිසි හිඟතාවයක් ඇති වුණාම ඒ වගේම ඉන්ධන අවශ්‍ය රටවල් වලට මේවා නැවුමගින් ප්‍රවාහනය කිරීමට යම් ගමන් මාර්ග බාධාවක් නැතිවන විට ඒ වගේම ඉන්ධන හිගවීමෙන් මිල අධික ලෙස ඉහළට එසවීමේදී ඒ තුලින් අනෙත් රටවල් වලට ඇති කරන බලපෑම අපේ රටේ කෘෂිකර්මය සහ ආහාර නිෂ්පාදනය මෙවන් අර්බුදකාරී තත්ත්වයක් යටතේ කොයි ආකාරයෙන්ද විසඳන්නේ කියන කාරණේ තමයි අද දවසේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ සඳහා කෘෂිකාර්මික වශයෙන් පිළිතුරු සොයා ගැනීමට අපි සම්පත්දායකත්වයක් ලබා ගන්නවා කෘෂිකර්ම දෙපාර්තමේන්තුවේ උද්‍යානභෝග පරිශන හා සංවර්ධන ආයතනයේ ආහාර විද්‍යාව හා පසුවස්වනු තාක්ෂණය පිළිබඳ ප්‍රධාන කෘෂි විද්‍යාඥ ආචාර්ය රංජිත් ප්‍රනාන්දු මහත්මයාගෙන්. අයිබෝන් රංජිත් ප්‍රනාන්දු මහත්මයාණනි. අයිබෝන් අජිත් මහත්තයා. මෙවන් තත්ත්වයක් යටතේ අපිට යම් කිසි ආහාර අර්බුදයකට මුහුණ දීමට ඉඩකඩක් තිබෙනවාද? ලංකාවේ තිබෙන ස්වභාවික සම්පත් වලින් උරුමයන්ගින් මේකෙන් ගැලවෙන්නට හැකියාවක් තිබෙනවාද? ඔව් ගොඩක් සතුටුයි අද මේ විදිහට කතා කරන්න ලැබීම ගැන. ඇත්තෙන්ම අජිත් මහත්මයා මේ ඇති වෙලා තියෙන වාතාවරණය සම්බන්ධයෙන් විමර්ශනය කරලා බලනකොට මේක යුද්ධය දිනෙන් දින ඉදිරියට ඇදිලා යනවා. මේක ඉවරයක් වෙන සේයාවක් පේන්න නැහැ. ඉතින් මේ වගේ වාතාවරණයක් මත අපි ශ්‍රී ලංකාව විදිහට අනිත් රටවල් වගේම යම්කිසි ගැටලු රාශියකට අනාගතයේදී මුහුණ දෙන්න සිදු වේවියයි කියලා අපි බලාපොරොත්තු විය යුතුයි. මොකද අපි ලෑස්ති නොවුනොත් අපේ අනාගතය වෙනුවෙන් අපි ඇත්තටම තනකොළ පෙත්තන් වෙන්න ඉඩ තියෙනවා. එහෙම නෙමෙයි අපි ඇත්තටම කොහොඹින් විය යුතුයි කියලා මං හිතන්නේ කෘෂිකාර්මික රටක් විදිහට. කොහොම නමුත් අපිට අනාගතයේදී යම්කිසි ආහාර අර්බුදයක් ඇතිවීමේ යම් විභවතාවයක් තියෙනවා. ඇත්තෙන්ම කතාව කිව්වොත් මොකද හේතු කීපයකින් මේ සම්බන්ධයෙන් කරුණු කාරණා සිද්ධ වෙන්න පුළුවන්. පළවෙනි දේ අපිට ඉන්ධන අවශ්‍ය ප්‍රමාණ වලින් ඉන්ධන නොලැබුණොත් අපිට ප්‍රවාහනය කෘෂිකර්මාන්තය පස සැකසීම ඇතුළු සියලුම ක්‍රියාකාරකම් ආශ්‍රිතව කෘෂිකර්මාන්තයේ කෘෂිකර්මාන්තයට යම්කිසි බලපෑමක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අපේ ආහාර ශ්‍රී ලංකාවට පැමිණීම විශේෂයෙන් අපි දන්නවා සමහර ආහාර ද්‍රව්‍ය තියෙනවා අපි ආනයනය කරනු ලබන ආහාර. මේ ආහාර ද්‍රව්‍ය යම් ප්‍රමාණයක් ශ්‍රී ලංකාවට පැමිණීම ප්‍රමාද වීම හෝ අඩාල වීම සිද්ධ වෙන්න පුළුවන්. ඊළඟ කාරණේ ශ්‍රී ලංකාව තුල තියෙන ආහාර ප්‍රාදේශීය වශයෙන් නිෂ්පාදනය කරන ආහාර ශ්‍රී ලංකාව පුරා ව්‍යාප්ත කිරීමට සහ බෙදා හැරීමට යම්කිසි බාධාකාරී තත්ත්වයක් ඇති වෙන්න පුළුවන්. ඒත් එක්කම ඒ එකක්වත් සිද්ධ නොවුනත් දැනට ඇති වෙලා තියෙන අර්බුදකාරී තත්ත්වය තමයි ඉන්ධන මිල ඉහළ ගිහිල්ලා තියෙනවා. ඉන්ධන මිල ඉහළ දමන්න සිද්ධ වෙලා තියෙනවා. මේ තත්ත්වය හමුවේ ආහාරවල මිල
යම් යම් ප්‍රමාණවලට අධික වෙන්න පුළුවන්. ඒත් එක්කම අපේ ජනතාව තවත් අවදානම් සහගත කාර්යයක් සිද්ධ කරමින් පවතිනවා බඩු භාණ්ඩ ආහාර ද්‍රව්‍ය එකතු කිරීම. මෙන්න මේ කාරණාව නිසා යම් භාණ්ඩ හිඟයක් වෙළඳ පොලේ ආහාර හිඟයක් හෝ ආහාර අර්බුදයක් වැනි සේයාවක් ඇති වෙන්න ඉඩ කඩක් තියෙනවා. දැන් මෙහෙමයි අපි මේ ආහාර නිෂ්පාදනය මහා පරිමාණව කරන වාණිජ මට්ටමින් කරන ව්‍යවසායකින්ගේ පැත්තෙන් බැලුවොත් එහෙම ඔවුන්ගේ නිෂ්පාදන ක්‍රියාවලිය තුළ ප්‍රධාන සාධකයක් වෙන්නට පුළුවන් බලශක්තිය එක්කෝ ඒ යන්ත්‍ර ක්‍රියාත්මක කිරීම සඳහා අවශ්‍ය ඉන්ධන. දැන් මෙන්න මේ කාරණයට ජාතික මට්ටමින් පිළිතුරු සොයා ගන්න අතරතුරදී රංජිත් මහත්මයා අපි කල්පනා කරලා බැලුවොත් එහෙම අපේ රටට තියෙනවා සරු පසක්. ඒ වගේම ලංකාවේ විවිධ ප්‍රදේශ සැලකුවොත් එහෙම මේ දේශගුණික සාධක කිලෝමීටර් කීපයක් ඇතුළත වෙනස් වෙනවා. ඒතර අපේ රටේ ඕනම කාලෙක යම් කිසි එළවලු වර්ගයක් අපට රටේ ඕනම පැත්තකින් ගැනීමේ හැකියාව තියෙනවා. සමහර වෙලාවට පළතුරු පැත්තෙන් බැලුවොත් එහෙම විශාල පරාසයක් තුළ අපට පළතුරු රසය විඳින්නටත් පුළුවන්. ඒ වගේම කොළේවලු පැත්තෙන් බැලුවත් මේක එච්චර ප්‍රශ්නයක් නැති තත්ත්වයක් තිබෙනවා. ඉතින් අර පිටරට වලින් ගෙන්නන්නට පුරුදු වෙලා තිබෙන ආහාර පැත්තකින් තිබ්බහම මේ අපට ස්වභාව ධර්මයේ දායාදයන් විදිහට ලැබෙන සම්පත් වලින් සහ අපට උරුම වෙච්චි එළවලු ටික පළතුරු ටික ධාන්‍ය ටික අපේ රටේ උපදවා ගැනීම සඳහා අපට ගෙවතු මට්ටමින් කරන්නට පුළුවන් යම්කිසි වැඩපිළිවෙලක් තිබෙනවාද මීට වඩා වේගවත්? මං දකින විදිහට ශ්‍රී ලංකාවේ කෘෂිකාර්මික දේශගුණ කලාප එතකොට ශ්‍රී ලංකාවේ තියෙන පස ඔබ විග්‍රහ කරපු දේවල් එක්ක බැලුවහම මේ ගෙවත්ත කියන මෙවලම තමයි මේ වගේ අවස්ථාවකට මූණ දෙන්න අපිට තියෙන වඩාත්ම ප්‍රායෝගික සහ වඩාත්ම බලවත්ම සංකල්පය සහ ක්‍රියාදාමය. මොකද මම එහෙම කියන්න හේතුව අවස්ථා ගණනාවකදී ලෝකයේ විවිධ ආකාරයේ ආහාර අර්බුද ඇවිල්ලා තියෙනවා, මූල්‍යමය අර්බුද ඇවිල්ලා තියෙනවා, COVID-19 වගේ වසංගත අවස්ථා පැමිණිලා තියෙනවා. මේ එකකදීවත් අපි සිද්ධ වුණේ නෑ ආහාර සම්බන්ධයෙන් ප්‍රශ්නයකට. එහෙම නැත්නම් ආහාර අඩුවීමකට මුහුණ දෙන්න සිද්ධ වුණත් ආහාර අර්බුදයක්කට අපි ගියේ නෑ, අපි තල්ලු වුණේ නෑ. ඉතින් මෙහෙම වෙන්න හේතුව තමයි කාරණා දෙකක් තියෙනවා. පළවෙනි කාරණාව විදිහට ගත්තොත් ශ්‍රී ලංකාවේ තියෙන ආහාර විවිධත්වය. එහෙම නැත්නම් එළවලු, පළතුරු, පලාවර්ග, අලභෝග මෙන්න මේ වගේ තියෙන ජෛව විවිධත්වය නිසා අපිට මේ පිළිබඳ ඒතරම් බලපෑමක් එල්ල කරන්න කාටවත් හැකියාවක් නැහැ. දෙවැනි කාරණය අපි ගෙවතු සංකල්පය ක්‍රියාත්මක කරන මිනිස්සු. ශ්‍රී ලාංකිකයෝ විදිහට අපි අනිවාර්යෙන් අපි නොදැනුවත්ව හෝ දැනුවත්ව අපි වටා ගෙවත්තක් සැකසීලා තියෙනවා, නිර්මාණය වෙලා තියෙනවා. ඒක ප්‍රශ්නේ තියෙන්නේ සමහර තැන්වල ඉතාමත් ප්‍රාථමික සහ අවම මට්ටමේ තියෙනවා. තවත් නිවසක් ගත්තොත් ඉතාමත් අලංකාර විදියට ඉතාමත් උසස්ම ගුණාත්මක ගෙවත්තක් තියෙනවා. කෙසේ හෝ කොවිඩ් කාලෙදී හොද්දට අර අපේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුව හෝ වෙනත් විශේෂඥයින් උපදෙස් දුන්නේ නැතත් ගෙදෙට්ට කොටු වෙච්ච මිනිස්සු හිතුවා ගෙවත්තක් කරන එක මේ කාලේ ඉතාමත් ඵලදායී කියලා. ඕක දිගටම පවත්වාගෙන ආවනම් අද තිරසාර ගෙවතු අපිට දකින්නත් පුළුවන්. පැහැදිලිවම අජිත් මහත්තයා කියපු කාරණාව 100%ක් නිවැරදි. ඉතින් මේ මම සඳහන් කළ ආහාරයට කෙසේ හෝ ඒවා අපි වටා ගෙවත්තක් සැකසීලා තියෙනවා. ඒත් එක්කම අපි මේ ආහාර අර්බුදය ගැන කන වැකුණු ඉව වැටුණු සැනින් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව විදිහට අපි මේ වෙනකොටත් ප්‍රකාශයට පත් කරලා තියෙනවා ගෙවත්තක ඇති වැදගත්කම. ගෙවත්තකින් ආහාර අර්බුදයක් පැමිණියොත් අපිට ගන්න පුළුවන් උදව්ව කොච්චරද කියන එක මිල කරන්න බෑ. මෙන්න මේ කාරණාව ඔස්සේ කෘෂිකර්ම දෙපාර්තමේන්තුව විදිහට නිරන්තරයෙන්ම අපි මේ අවස්ථාවේදී ප්‍රකාශ කරනවා, ජනතාවගෙන් ඉල්ලා සිටිනවා තමන්ගේ පරිසරය වටා, තමන්ගේ තියෙන පුංචි නිවස වටා නාගරික පරිසරයක ඔබ ජීවත් වෙනවා නම් මල් පෝච්චියක හෝ එහෙමත් නැත්නම් වගා කරන්න පුළුවන් මෙවලම් රාශියක් තියෙනවා. මේ කෙසේ හෝ වේවා තමන්ගේ ආහාරය එක දිනක් සඳහා ප්‍රමාණවත් වෙන ආහාරයක් හෝ ගෙවත්ත තුලින් නිෂ්පාදනය කරගන්න අපි ඉල්ලීම් කරනවා. දැන් මේ ආහාර සුරක්ෂිතතාවය කියන වචනේ ඔබ අහලා තිබෙනවනේ. අපට අවශ්‍ය ආහාර අපට අවශ්‍ය මොහොතේ අපේ රටේ ඕනම පැත්තකින් සෞඛ්‍ය ආරක්ෂිතව ලබා ගැනීමට පුළුවන් හැකියාව සහ එය මිලදී ගැනීමට හැකි මට්ටමක මිල කරපු ආහාරයක් වීම අපි ආහාර සුරක්ෂිතතාවය කියලා එක අර්ථකථනයකින් හඳුන්වන්නට පුළුවන්. දැන් රංජිත් මහත්තයාගේ කතාවේදී මුලින් අර සතෙක් උදාහරණයක් ගත්තා. සතෙක් කියන්නේ ඉතා කුඩා සතෙක්. මේ කූඹියක්. දැන් පායන කාලෙදී රෑ දවල් මහන්සි වී කන්න දේ රැස් කළා කූඹියෝ. දැන් මේ කූඹියන් අපිට ආදර්ශයක් දෙනවා. ඒත් එක්කම දැන් ඔබ මේ සම්පත්දායකයෙකු විදිහට බලපුවාම අර ආහාර කල් තියා ගැනීමේ පැත්තට හෙට ගැන හිතලා ආහාර
කොයි ආකාරයෙන් අපිට පරිවර්තනය කරන්න පුළුවන් සහ නෙලා ගන්න අස්වැන්නින් පස්සේ පසු අස්වැන්නු තාක්ෂණය කොහොමද කරන්න පුළුවන් කියන කාරණේත් බලපුවාම ගෙවත්තේ නිෂ්පාදනයක් වේවා ගොවිපළ නිෂ්පාදනයක් වේවා අපිට වාණිජ වගාවකින් ගන්න නිෂ්පාදනයක් වේවා අර්බුදයකට පෙර සංරක්ෂණය කිරීම වැදගත් කියලා අපි හිතනවා නම් අපි දැනට අතපසු කරලා තිබෙන දේවල් මොනවද? අපි යම්කිසි මට්ටමකින් පාරම්පරිකව සංරක්ෂණය පුරුදු වෙච්ච මිනිස්සුනේ. මෙවන් අවස්ථාවකදී අපි මේක පුළුල්ව හිතන්න පුළුවන් ආකාරය කොහොමද? ඒ සඳහා අලුත් ආහාර වර්ගයන් අපිට හඳුනා දෙන්න පුළුවන්ද? ඔව් ඇත්තෙන්ම මම මුලදීම ප්‍රකාශ කරා අපි කොහොඹුවන් විය යුතුයි තනකොළ පෙත්තන් නොවේ කියලා. හැබැයි මම මෙතෙන්දී අදහස් කරේ සුපර් මාකට් එකේ තියෙන බඩු කූඹි වගේ ගෙදර ගෙනල්ලා ගොඩ කරගන්නවා කියන සංකල්පෙන් නෙමෙයි අජිත් මහත්මයා. ඇත්තෙන්ම මම එතෙන්දී අදහස් කරේ අපි වටා පරිසරයේ තියෙන එහෙම නැත්නම් අපිට අද සපය ගන්න වෙළඳ පොලින් හෝ වේවා, ගෙවත්තෙන් හෝ වේවා, අසල්වැසි නිවසකින් හෝ වේවා අපිට සපයා ගැනීමට හැකියාව විභවයක් තියෙන එළවලු ටික, පළතුරු ටික, කොස්දෙල් පොල් ටික, අලබෝග ටික කොහොමද ප්‍රවේශම් කරගන්නේ කියන එක යම්කිසි ආහාර අර්බුදයක් ඉදිරියේදී පැමිණියහොත් පාවිච්චි කිරීම සඳහා. මේක අපි ආකාර දෙකකට බෙදාවෙන් කරන්න කැමති. එකක් මම නව තාක්ෂණය ගැන කතා කළ යුතු නෑ. ශ්‍රී ලංකාවේ සියලුම ජනතාව දන්නවා ට්‍රැඩිෂනල් එහෙම නැත්නම් සාම්ප්‍රදායික විදිහට ආහාර සංරක්ෂණකම රාශියක් අපි ගාව තියෙනවා. උදාහරණයක් විදිහට ලුණු දෙහි මුට්ටියක් දාගත්තොත් වෙන මොකුත් ඕනේ පොල් ටිකක් ගාගත්තාම බත් එකක් උයාගත්තාම අපිට ජීවත් වීමේ හැකියාව තියෙනවා මාසයක් දෙකක් වුණත් මේ ලුණු දෙහි මුට්ටිය එක්ක. එහෙමත් නැත්නම් අපිට හැකියාව තියෙනවා ගස්වල අපත යන බිලින් ටික කඩාගෙන බිලින් අච්චාරුවක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් පොලොස් අච්චාරුවක් දාන්න පුළුවන්. මේ වගේ දේවල් විශාල ප්‍රමාණයක් තියෙනවා ආහාර අර්බුදයක් පැමිණියොත් අපිට ජීවත් වීම එහෙම නැත්නම් අපේ දරුවන්ගේ සෞඛ්‍ය ආරක්ෂා කරන්න පුළුවන් දේවල් ගොඩාක් තියෙනවා. මීට අමතරව කතා කරනවා නම් නවීන තාක්ෂණයේ පැත්තෙන් එහෙම නැත්නම් අපි ජනනය කරලා තියෙන තාක්ෂණයේ පැත්තෙන් ගත්තොත් ගොඩාක් තාක්ෂණයන් තියෙනවා. ඔබ වටා ඇති එළවලු ටික, පළතුරු ටික, කොළබෝග ටික මේ දේවල් මාසයක් දෙකක් හෝ තුනක් පවත්වාගෙන යන්න ක්‍රමවේදයන් සකස් කරලා තියෙනවා. ඉතින් සාම්ප්‍රදායික වශයෙන් අපිට තවත් මෙවලම් ටිකක් තියෙනවා. අපේ තියෙන පළතුරු ටික, වැලවරක ටික, අඹ ටික භාවිතා කරලා ජෑම් එකක්, චට්නි එකක්, කෝඩියල් එකක්, බීම බෝතලයක් වගේ දේවල් හදලා තියාගන්න. මෙතරින් එහාටත් පස්සේ ගියාට පස්සේ අජිත් මහත්තයා නව තාක්ෂණය ගැන කතා කරොත් ඔබට ඔබේ ගෙවත්තේ තියෙන උදාහරණයක් විදිහට ගත්තොත් බෝංචි ටික, පැෂන් කොළ ටික ඔබට පුළුවන් ඔබේ නිවසේ අධිශීතකරණය තුලම සකස් කරලා මාසයක් දෙකක් වැනි කාලයක් වුණත් තැන්පත් කරලා තියාගන්න. මේකට අධික තාක්ෂණයක් වැය වෙන්නේ නැහැ. ඔබේ උනන්දුව සහ කැපවීම තමයි අවශ්‍ය වෙන්නේ. දැන් මේ බුද්ධ දේශනාවේ තියෙන ප්‍රධාන පාඩයක් තමයි සබ්බේ සත්තා ආහාරට්ටිතිකා. හැම සතෙක්ම ආහාරය මත යැපෙනවා. ආහාරයෙන් තමයි ජීවත් වෙන්නේ කියන කාරණය. හැබැයි දැන් ආහාරය අපි හිතන තරම් ගත යුතුද? අපි වටා දකින්න ලැබෙන විසිතුරු වූ ආකර්ෂණීය වූ ආහාර සියල්ලම අපිට ජීවත් වෙන්නට ඕනද? දැන් බුදුරජාණන් වහන්සේ මේ බුද්ධත්වයේ ලැබීමට මේ දුෂ්කර ක්‍රියාවට යන්නට ඉස්සෙල්ලා රාජ්‍ය සැප විඳිනකොට රාජභෝජන වළඳවුවා. ඒත් එක්කම බුද්ධත්වයෙන් පස්සේ ඉතාම සිව්පසයෙන් අග්‍ර දේවල් තමයි උන්වහන්සේට ලැබුණේ තමන් බුද්ධත්වයේ ලබලා ධර්මචාරිකාවේ යෙදෙනකොට. හැබැයි දුෂ්කර ක්‍රියාව කරන කාලේ අපි ඊට අහලා තියෙනවා අර තමන් ළඟට වැටෙන කොලේ පමණක් ආහාරට ගන්නා තරමට සීමා කරා කියලා ආහාර. හැබැයි උන්වහන්සේ නැසී ගියේ නැහැ. ජීවත් වුණා. එතකොට අපිට හිතන්න පුළුවන් යම් පරිමාණයක් තුළ ඉච්ඡර දුෂ්කරතාවේ කටයුතු කරන්න කියන එක නෙවෙයි. ශරීරයට අන්ත දුක අත්කලමතාන යෝගයේ දෙන්න කියලා අපි කියන්නේ නැහැ. හැබැයි අපට අවශ්‍ය මූලික ආහාර ටික තෝරා ගන්න පුළුවන් නම් දැන් අර්බුදයක් ඇති වුණොත් අපි මේ සුඛෝභෝගී ආහාර වලට මුල් තැන දීලා බෑ. සමහරට එහෙම සල්ලි තිබුණත් ගන්නට වෙළඳපොලේ නැති වෙන්නත් පුළුවන්. ඒකින්ද අපි අපේ සෞඛ්‍ය ගැන හිතලා, පෝෂණය ගැන හිතලා අත්‍යවශ්‍ය ආහාර ටික වෙළඳපොලෙන් තෝරා ගන්නවා නම් මෙන්න මේ සුපීරියර්ස් වලට ගියත් පොළට ගියත් ඔබ මෙන්න මේ විදියට ආහාර ගැනීමේදී සැලකිලිමත් වුණොත් හොඳයි කියලා ආහාර විද්‍යාඥයෙක් වශයෙන් ඔබට යම් කිසි දෙයක් කියන්න තියෙනවා. ඔව් එතෙන්ම ඊටා වැදගත් ප්‍රකාශයක් ඔබ සිද්ධ කරේ. මොකද එහෙම කියන්න හේතුව අපි දන්නවා අපි ආහාර රටාවන් ආහාර පුරුදු ගත්තොත් එක් පුද්ගලයාගේ විවිධාකාර ලෙස වෙනස් වෙනවා. සමහරු ඉතා අල්පේච්ඡ ප්‍රමාණයක් ආහාරයට ගන්නවා සෞඛ්‍ය ගැන සහ විවිධ කාරණා ඔස්සේ. තවත් විශාල පිරිසක් ඉන්නවා අපේ රටේ ගත්තොත් ගන්න ආහාර ප්‍රමාණය නොගැලපෙන තරම් කිව්වොත් නිවැරදි. ඒ කොහොමනත් ඒක පෞද්ගලිකත්වය, ඒක ගැන අපිට කතා කරන්න අයිතියක් නැහැ. කොහොම නමුත් සෞඛ්‍ය ආරක්ෂිත බව සහ
රටේ උද්ගත වුණොත් යම් කිසි ආහාර අර්බුදයක් ඔබ කොහොමද මේකට මුහුණ දෙන්නේ? ඔබට මොනවද ගැළපෙන ආහාර? ඔබ අත්‍යවශ්‍යයෙන් ගත යුතු ආහාර මොනවද කියන එක අපි තේරුම් ගත යුතු අවස්ථාවකට අපිපත් වෙනවා හිම වුණොත්. එතකොට මෙහිදී මූලික වශයෙන්ම අපිට කාබෝහයිඩ්‍රේට් ආශ්‍රිත ආහාරයක් සපයා ගැනීම වැදගත් වෙනවා. මොකද අපි පුරුදු වෙලා ඉන්නේ අජිත් මහත්තයා ලොකු බත් ප්‍රමාණයක් කා දමන්න. ඒක තමයි අපිට ඇත්තටම විශාල බාධකයක් වෙලා තියෙන්නේ අපේ සංවර්ධනය කෙරෙහි. ඉතින් මෙන්න මේ විශාල බත් ප්‍රමාණය පැහැදිලිවම අපිට අඩු කිරීමේ හැකියාවක් තියෙනවා. අපි ගන්න ආහාරයේ බත්පතේ ප්‍රමාණය දවසකට ගන්නා ප්‍රමාණය භාගයක් වෙනකන්වත් 50ක් වෙනකන්වත් අඩු කරා කියලා අපිට කිසිම ගැටලුවක් ඇති වෙන්නේ නැහැ. හැබැයි යම් කිසි කාබෝහයිඩ්‍රේට් ප්‍රමාණයක් ඔබට සපයා ගත යුතු වෙනවා. ඒක ධාන්‍ය, හාල් හෝ වෙනත් ධාන්‍ය, එහෙමත් නැත්නම් පාම් පිටි, හාල් පිටි මේ වගේ ප්‍රභවයකින් ලබා ගන්න හැකියාව තියෙනවා. මීට අමතරව ඔබේ සෞඛ්‍ය නිවැරදිව පවත්වා ගැනීමට, විශේෂයෙන් ඔබේ දරුවන්ගේ සෞඛ්‍ය පවත්වා ගැනීමට ඔබට යම්කිසි ප්‍රෝටීන ප්‍රභවයක අවශ්‍යතාවය දැනෙන්න පුළුවන්. එතකොට ප්‍රෝටීන් කියපු ගමන් අපිට මස් මාළු කිරි බිත්තර මතක් වෙනවා. ඇත්තෙන්ම මේව පස්සේ විතරක් හඹා යන්නේ අවශ්‍යතාවයක් නැහැ ප්‍රෝටීන සපයා ගන්න අපේ ආහාරයට. එතකොට අපි වටා තියෙන ප්‍රෝටීන් ප්‍රමාණය අනන්තයි අප්‍රමාණයි. විශේෂයෙන් ශාක ප්‍රෝටීන ලෝකේ වේගවත් ප්‍රගමනයක් ගනිමින් තියෙනවා ශාක ප්‍රෝටීන් සම්බන්ධ ආහාර. මේ පැත්ත ගැන කතා කරනකොට අපිට විශේෂයෙන්ම කව්පි, මුං ඇට, කඩල, පරිප්පු වගේ ධාන්‍ය වර්ග ගැන කතා කරන්න පුළුවන්. මීට අමතරව අපේ ගෙවත්තේ තියෙනවා ඉතා හොඳ ප්‍රෝටීන් ප්‍රභව. උදාහරණයක් විදිහට මුරුංගා කොළ, පැෂන් කොළ, අලිගැට පේර දලු, එතකොට අලිගැට පේර කොළ, කටු අනෝදා ගෙඩියේ ඵලයේ තියෙන ප්‍රෝටීන් ප්‍රමාණය. ඇත්තෙන්ම මේවා සමහර අපේ ජනතාව අජිත් මහත්තයා දන්නෙත් නැහැ. අනෝදා, කටු අනෝදා ව්‍යංජනේ කනවා කිව්වහම, අලිගැට පේර ව්‍යංජනේ කනවා කිව්වහම, හැබැයි ඊටාම හොඳ ප්‍රෝටීන් ප්‍රභව. මේවා ජනප්‍රිය විය යුතුයි. මේවට අපි හුරු විය යුතුයි. අනාගතයේදී යම් කිසි ගැටලුවක් ආවොත් මේ තත්ත්වයට මුහුණ දෙන්න. එතකොට ප්‍රෝටීන් වලට වඩා අමතරව තවත් අපිට අවශ්‍ය වෙනවා කීපයක්. මේදය අපිට ඒක ලැබෙනවා විවිධ ක්‍රම වලින්. ඒ ගැන අපි කනගාටු වෙන්නේ නැහැ. නමුත් විටමින් සහ ඛනිජ ලවණ කියන කාරණා දෙක සම්බන්ධයෙන් මේකටත් හොඳම විසඳුම තමයි අපේ ගෙවත්තේ, අපේ අවට පරිසරයේ තියෙන පළතුරු ටික, එළවලු ටික, මේ වගේ දේවල් සම්පාදනය කර ගැනීම. මීට අමතරව විටමින් සහ ඛනිජ ලවණ ගැන කතා කරනකොට මම ඔබට ප්‍රකාශ කරනවා නව විභක්ත සංකල්පයක්. ඔබ අහලා ඇති ශුද්ධ හරිත, එහෙම නැත්නම් මයික්‍රෝග්‍රීන්ස් කියලා අපි දිගින් දිගටම කතා කරා පහුගිය වකවානුවේ. මෙන්න මේ මයික්‍රෝග්‍රීන්ස් බීජ පැල කරලා යම් කිසි කාලයකට පසුව සතියක් දෙකක් වැනි කාලයකදී පැල ආහාරයට ගැනීම තුළින් අපිට අවශ්‍ය ප්‍රෝටීන යම් ප්‍රමාණයකුත්, විටමින් සහ ඛනිජ ලවණ අපිට සතියකට අවශ්‍ය ප්‍රමාණය වේල් දෙකකින් විතර අපිට ලබා ගැනීමට හැකියාව තියෙනවා. ඒක නිසා හොඳ ඛනිජ ලවණ සහ විටමින් ප්‍රභවයක් ඔබට පුළුවන් ඔබේ ගෙදර ජනෙල් පඩිය උඩ, කුස්සියේ, එහෙමත් නැත්නම් ඉඩකඩ තියෙන තැනක මයික්‍රෝග්‍රීන්ස් තැටියක් දෙකක් හදාගෙන ඔබේ ආහාරයට අවශ්‍ය වෙන විටමින් සහ ඛනිජ ලවණ ටික සම්පූර්ණ කරගන්න. දැන් අපි මේ මෙතුවක් වෙලා කතා කරපු කරුණු බොහෝ විට කේන්ද්‍රගත වෙන්නේ දෛනික ආහාර වේල වටේ. දෛනිකව අපි පෝෂණීය ආහාර වේලක් සපයා ගන්නේ කොහොමද? ලාභිත ආහාර වේලක් සපයා ගන්නේ කොහොමද? වෙළඳ පොළට ගියාට පස්සේ පරිස්සමෙන් ආහාර ද්‍රව්‍ය තෝරා ගන්නේ කොහොමද කියන එක ගැන තමයි මෙතුවක් වෙලා කතා කරේ. හැබැයි රංජිත් මහත්මයා දැන් මේ කෘෂිකර්ම අමාත්‍යාංශ පැත්තෙන් බැලුවත්, කෘෂිකර්ම දෙපාර්තමේන්තු පැත්තෙන් බැලුවත් අපේ රටේ ප්‍රතිපත්ති තීරකයින්ට ප්‍රධානම වගකීමක් පැවරෙනවා රට තිරසාරව පවත්වාගෙන යාම සඳහා. මොන යම් තත්ත්වයක් යටතේ වුවත් ආහාරයෙන් රට පෝෂණය කළ යුතුයි. ඒ වගේම ආහාර සුරක්ෂිතතාවය රට තුල රඳවාගත යුතුයි. එතනදී මේ අර පවුලේ පෝෂණය ගැන කතා කරනවට එහා ජාතික නිෂ්පාදනය අඛණ්ඩව පවත්වාගෙන යාම සඳහා ප්‍රතිපත්ති බෙව වශයෙන් අර ව්‍යවසායකින්ට, වාණිජ මට්ටමින් වගා කරන අයට යම් යම් සහන සලසා දිය යුතුයි. බලශක්ති සැපීම සම්බන්ධව ඒකට සහන ආදල් ලබා දෙනවද? නොයසේනම් මොවුන්ට යෙදවුම් සඳහා කිසියම් සහනයක් අපි ලබා දෙනවද? මේ අර්බුදකාරී මොහොතේ අනිත් ජනතාව ජීවත් කරවීම සඳහා ඒ කරන දෙයට ඇත්තටම අපි කළ යුතු උපකාරයක් වශයෙන් මොකක්ද රටක ප්‍රතිපත්ති තීරකයන්ගේ වගකීම මෙවන් මොහොතකදී ආහාර නිෂ්පාදන ක්ෂේත්‍රයේ සිටින ව්‍යවසායකින් නංවාලීම සඳහා? ඔව්, ඇත්තෙන්ම ලොකු වගකීමක් තියෙනවා ගෝවි ජනතාවට, ඒ වගේම කෘෂිකර්ම දෙපාර්තමේන්තුවට මේ ශේත්‍රයේ නියැලලා ඉන්න ආහාර ප්‍රවාහනය කරන්න. එතකොට අපි කතා කරනවා වැලියු චේන් එකක් කියලා. මේ චික ඇතුලේ ඉන්න සියලුම දෙනා
එතනින් බාහිරයට ගියාම ආහාර සකස් කළ ආහාර නිෂ්පාදකයෝ ආහාර ආනයනයකරුවෝ මේ වගේ හැමෝටම මේ අවස්ථාවේ ලොකු වගකීමක් සහ බැරෑරුම් කාර්යයක් මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. ඉතින් රජිත් මහත්තයා ගොවියාගේ ප්‍රාදේශීය මට්ටමේ ඉන්න ගොවියාගේ ඉඳලා මම ඔය සඳහන් කරපු සියලු දෙනාටම ගත්තාම මේ වෙලාවේ යම්කිසි අර්බුදකාරී අවස්ථාවකට මුහුණ දෙන්න සිද්ධ වෙලා තියෙනවා. විශේෂයෙන්ම ඉන්ධන මිල ඉහළ ගියා දෙවතාවක්. එතකොට විශාල ප්‍රතිශතයකින් ඉහළ ගියා. එතකොට නමුත් ආහාරවල මිල නොසිතූ ලෙස වැඩි වෙන්න ඉඩකඩ තියෙනවා. මොකද නිෂ්පාදන වියදමත් එක්ක මෙන්න මේ නිෂ්පාදන වියදම යම් තාක් දුරකට පාලනය කර ගැනීම සඳහා මොවුන්ට උදව් කිරීම තමයි මං හිතන්නේ අපි කළ යුතු දේ. එතකොට මං හිතනවා දැනටමත් රජය තෙල් එතකොට ඉන්ධන හිඟතාවය වෙනුවෙන් කෘෂිකර්ම දෙපාර්තමේන්තුව මැදිහත් වෙලා කෘෂිකර්ම අමාත්‍යාංශය මැදිහත් වෙලා ගොවි ජනතාවට යම්කිසි සහනයක් දීලා තියෙනවා. තෙල් ලබා ගැනීම සඳහා හැකියාව වැඩි කරලා දීලා තියෙනවා සතියකට අවශ්‍ය තෙල් ප්‍රමාණය. ඉතින් ඉදිරියේදී යම්කිසි මෙන්න මේ වගේ උපකාර කිරීමක් ගොවි ජනතාව ඇතුළු සියලුම ආහාර ශේෂ්ත්‍රයේ වැඩ කරන උදවියට ලබා දිය යුතුයි. මෙතනට එහාට ගිහිල්ලා යම් යම් අමුද්‍රව්‍ය ප්‍රවාහනය කිරීම අමුද්‍රව්‍ය ගෙන්වා ගැනීම මෙන්න මේ වගේ කාරණාවලදී යම්කිසි සහනයක් සලසන්න පුළුවන් නම් මං හිතනවා වඩාත් වටිනවා. මොකද ගොවි ජනතාව ඇතුළු මේ ආහාර ශේෂ්ත්‍රයේ වැඩ කරන සියලු දෙනාට ලොකු වගකීමක් තියෙනවා උන්ගේ හිස මත මේ ශ්‍රී ලංකාව තුළ ආහාර අර්බුදයක් ඇති නොවී එතෙන්ට නොගිහිල්ලා මේ රට බේරාගන්න රටේ ජනතාවට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය ටික සපයා ගන්න. මේ අවදානම් වටපිටාව යටතේ අපේ රටේ නුදුරු අනාගතයේදී ආහාර අර්බුදයක් ඇති වුවහොත් කෘෂිකාර්මිකව ආහාර නිෂ්පාදනය පැත්තෙන් ඊට පිළිතුරු සොයන්නේ කොහොමද කියන එක තමයි අද අපි කතා බහ කළේ. ආචාර්ය රංජිත් ප්‍රනාන්දු මහත්මයා ඉදිරිපත් කරපු තොරතුරු වලින් ඔබට බොහෝ දේවල් ඉගෙන ගන්නට අවස්ථාව ලැබුණා. ඔහු නිදසුන් සහිතව කිව්වා මෙන්න මෙහෙම හිටියොත් හොඳයි කියලා. දැන් ඔබගෙමුත් අපි ආයාචනයක් කරනවා. අද නිවසට ගිහිල්ලා විවේකීව සිටිනකොට පොඩක් වටපිට බලන්න, කල්පනා කරන්න. Tamanට පළදායි ලෙස යොදා ගන්නට පුළුවන් Taman වටේ වූ ගෙවත්තේ යම් ඉඩක් තිබෙනවද? අසල්වාසීන්ගෙන් ඔබට මඤ්ඤොක්කා දණ්ඩක් බතල දඬු ටිකක් ඉල්ලා ගන්න හැකියාවක් තිබෙනවද? ගෙදරට ගේන එළවලුවේ යම් කිසි ඉවත් කරන කොටසක් රෝපණ ද්‍රව්‍යයක් විදිහට පාවිච්චි කරන්න පුළුවන් ඉඩකඩක් තිබෙනවද? සරල උත්සාහයක් කරලා පුංචි පියවරක් තියලා තමන්ගේ ගෙවත්ත තමන්ගේ ආහාර වේලටවත් සල්ලන පරිද්දෙන් සරුසාර කරගන්න බලන්න. ඒක රට තියෙන යෝධ පියවර වෙනුවෙන් ඔබ තියෙන පුංචි පියවරක් වෙයි. එහෙනම් අදට කතාබහ මෙතන නිමා කරනවා. ආහාර අර්බුදයට කෘෂිකාර්මික විසඳුම් හොයන්නේ කොහොමද කියලා අපි තවත් සම්පත්දායකෙක් සමග තවත් කතාබහකදී ඔබ මුණ ගැහෙනවා.